20ක් කරන්න, 20ක් කරන්න යාළුවනේ. මං මාව මේව කරන්නේ නැත්තේ යාළුවනේ, මේ ඉස්සරහා පේන්නේ නෑ, ඒකයි පැහැදිලි නෑ. මගේ ෆෝන් එක ඉස්සරහා පැහැදිලි නෑ කියන්නේ ඒක කැඩිලා එහෙ මෙහෙ මෙව්ව වෙලා තියෙන්නේ යාළුවනේ. තියෙන දේ තමයි මේ ඉස්සරහා. ඒකත් ඔයාලට යාළුවනේ ඇත්තටම මේ ඉස්සරහත් පළුදු වෙලා තියෙන්නේ. ඒක විතරයි තමයි මේ පේන්නේ යාළුවනේ. ඒ හින්දා තමයි මං ඔයාලත් එක්ක සම්බන්ධ වෙන්නේ. අමාදි ඩයෝ මං සෞදි වල ඉන්නේ. Thank you, thank you, thank you. Saudi වල මාත් එක්ක සම්බන්ධ වුණාට ගොඩක් ආදරේ මල්ලි ඔයාට සබ් එකක් දාන්න. මං ඔයාගෙන් බලාපොරොත්තු වෙන ඩයෝල්ගෙන් 19 වෙනි ලයික් එක 43ක් මාත් එක්ක සම්බන්ධ වෙන යාළුවනේ. හදවතින්ම ගොඩක් ආදරේ. ආදරේ, ආදරේ. මට මේ ඉස්සරහා ස්ක්‍රීන් එක අපැහැදිලි නිසා තමයි මං ඔයාලත් එක්ක මේ පිටිපස්ස බැක් එක කියනවා ඔයාලත් එක්ක මං මේ ලයිව් එකට එන්නේ. දකින්නත් ඇති මං ඉස්සරහට මං ගෙන ආපු ඒවා තිබ්බා කොහොමද අපැහැදිලි කියලා. කොහෙද ගම් පළාත? එතකොට අපේ ඩයල්ගේ මං සෞදියේ ඉඳලා ඉන්නේ. Thank you මල්ලි මාත් එක්ක සම්බන්ධ වුණාට. කොහොමද ඔයා ගම් පළාත? පැතුම් රාජිත ඔය අපේ එතකොට අමාෂි ඉන්නවා. එතකොට ඩයල් කොහෙද නැගි හලෝ තේරුන්නේ නෑ මල්ලි ඩයල් කෙනේ කොහෙද ගම් පළාත කියලා මං ඇහුවේ. රාජිත ඔයා hina වෙන්න. Thank you. මල්ලිත් මොකෝ කිව්වේ බං? පැතුම් කාලා එහෙම තින්නේ. පැතුම් කෑවද? කෝ 18 වෙනි ලයික් එක මම 20 කරන්නේ නැද්ද යාළුවනේ? මේ 42ක් ඉන්නවා යාළුවනේ. 42ක් ඉන්නේ යාළුවන්ට බැරිද 20 කරන්න? මං ඉදිරියට හොඳ කැම් එකක් අරගෙන මං ඔයාලත් එක්ක සම්බන්ධ වෙනවා යාළුවනේ. අලුතෙන් මාත් එක්ක සම්බන්ධ වෙන යාළුවෝ සබ් එකක් දාලා ලයික් එකක් දාලා සෙට් වෙන්න යාළුවනේ. බෙල් අයිකන් එකත් අමතක කරන්න එපා ඔබන්ඩ. රාජිත අනේ සෝලි අමතක වෙන්නෝ. ඕ ටින් ටින් ටින්. අමාෂි කාවින්ද්‍ය අමාෂි රාජිත බැලි සින්දුවක් කියන් අම්මාත් එක්ක ඇත්තටම යාළුවනේ 39ක් ඉන්නවා. කෝ 39ක් ඉන්න යාළුවෝ මාත් එක්ක සෙට් වෙන්නේ නැද්ද 20ට ලයික් 20ට? තව දෙකයිනේ යාළුවනේ. කෝ බලන්න මාත් එක්ක ඩබල් ටච් කරන්න, ඩබල් ටච් කරන්න, ඩබල් ටච් ටන් ටන් ගාලා ඩබල් ටච් කරන්න. 39ක් ඉන්නවනේ යාළුවනේ. රාජිත මේ ලයිව් එක ඉවර වුණොත් ඔයාව හොයාගන්න බැරි වෙයි. ඒ කාටද? අමාෂි කෞශල්‍යාටද කියන්නේ? කෝ පැතුම් මොකද කරන්නේ? නදුන් ආයුබෝවන් නදුන් නදුන් මොකෝ කරන්නේ නදුන්? පැතුම් පුබුදු කනවද? තාම කන්නේ පැතුම්. ආ කෑවද පැතුම්? කෝ නදුන් කොහොමද ගම් පළාත? ආයුබෝවන් නදුන් මොකද කරන්නේ? ප්‍රසන්න මලිත් ආ thank you, thank you පැතුම්. ඔන්න ප්‍රසන්න ඇවිල්ලා ඉන්නවා. මට නදුන් ගම් පළාත ගැන ආයුබෝවන් නදුන් මොකෝ වෙන්නේ? ලයික් එකක් දාන්න නදුන් 19 වෙනිද 19 වෙන්න කෝ මට එතකොට පුළුවන් නදුන් තමයි මේ දැම්මේ කියලා. කෝ නදුන් කොහෙද ගම් පළාත? නදුන් මං මාතර. මාතර. Thank you, thank you. Matara කොල්ලෙක් තමයි මට ලයික් එකක් දැම්මේ. Thank you. Sub එකක් එහෙම දැම්මා නේ නදුන්. මාත් එක්ක සම්බන්ධ වෙන්න ගොඩක් අපේ යාළුවෝ ඉන්නවා, ගොඩාක් දෙනෙක් ඉන්නවා නදුන්. ඔයා දන්න කට්ටියත් ඉන්නවා, නොදන්න කට්ටියත් ඉන්නවා. ගොඩක් දෙනෙත් එක්ක මාත් එක්ක චැට් එකට සම්බන්ධ වෙන්න එන්නේ යාළුවනේ. Thank you, thank you, thank you, thank you. කො 20 කරමුද අපි? 40ක් ඉන්නවා මාත් යාළුවනේ. 20 කරමුද? 20 කරමු.